ආයුබෝවන්, මම අද ඔයාලට ගෙනාවා රවුටර් ටේබල් ඉන්සර්ට් ප්ලේට් එකක්. මේක අපි ගෙනල්ලා ටිකක් කල් නමුත් අපි පාවිච්චි කරේ නැහැ. මේ ප්ලේට් එක ඉතින් දැන් අපට අවශ්‍යතාවයක් නැති හින්දා මම පොඩ්ඩක් ඒක විකුණන්න කියලා හිතුවා. මේක තමයි අපේ රවුටර් ටේබල් ඉන්සර්ට් ප්ලේට් කියලා කියන්නේ. පෙට්ටියේ ඉඳලා සියලුම දේවල් ටික තියෙනවා විකුණන්න. ඉතින් ඔය කැමති කෙනෙක් ඉන්නවා නම් ගන්න පුළුවන්. අවශ්‍ය මේ සියලුම දේවල් තියෙනවා. මේ අවශ්‍ය ඇන ටික මේ මැදට දාන්න පුළුවන් ඒ සියලුම දේවල් ටික තියෙනවා. මේක මෙන්න මේ විදිහට තමයි අරගන්න තියෙන්නේ. මේ ප්ලේට් එකේ අනිත් පැත්ත තමයි මේ තියෙන්නේ. ඉතින් මේකට ලොකු රවුටර් එක තමයි මේ සම්බන්ධ කරන්න තියෙන්නේ. ලොකු රවුටර් එක සම්බන්ධ කරලා මේක කෙලින්ම මේ විදිහටම ටේබල් එකට අල්ලන්න තමයි තියෙන්නේ. මේ රවුන්ඩ් එක තියෙන්නේ අවශ්‍ය රවුටර් කටුවේ සයිස් එකට හරියන විදිහට තමයි මේ රවුන්ඩ් එක දාගන්න තියෙන ඇතුළට. මේ දෙකත් මෙහෙම දාගෙන මේ ඇන වලින් මෙතන අල්ලන්න පුළුවන්. එතෙන්දි මේක ගැලවෙන්නේ නෑ. ඉතින් මේකට අවශ්‍ය අනිත් ටූල් ටික මේ මෙතන ඔක්කොම තියෙනවා. මේ කැමති කෙනෙකුට ඉතින් මේක අපෙන් මිලදී ගන්න පුළුවන්. මේකට කැමති කවුරු හරි කෙනෙක් ඉන්නවා නම් අපට මැසේජ් එකක් දාන්න. අපි සියලුම ඩීටේල්ස් ටික දෙන්නම්. එහෙනම් ගිහිල්ලා එන්නම්. බොහොම ස්තුතියි.